වොයිසිං නම් නදින් සුද්දා වොයිසිං. ප්‍රථමයෙන් අවධානය දේශීය පුවත් වෙතට. ගංවතුරෙන් පීඩා විඳි අයට ජනපතිය ආධාර. වෙලාව සවස 6:02. ඔන්න දවස් 7කට පස්සේ තමයි සුපුරුදු පරිදි අපි මේ විදියට හමු වෙන්නේ. මගේ ජීවිතේ මට හම්බ වුණ ආදරණීයම ආදර මතකය ඔයා. සුබ උදෑසනක්. වෙනද වගේම අද මාත් සමග සාකච්ඡාවකට එකතු වෙලා ඉන්නවා ලංකාවේ ප්‍රවීණ ඒ වගේම දක්ෂ රංගන ශිල්පිනියක් වන අර්ජුන් මගේ විතරමයි. කොහොමටත් සාංජිට අර්ජුන් අයිති වෙන්න මං ඉඩ තියන්නේ නෑ. ඔයා කොහොමද මට එහෙම කරන්නේ? මට ආදරේ කිව්වට පස්සෙද ඔයාට? මේක දැනගත්තාම බුරුලුට නම් ගොඩක් සතුටු හිතේ විමලා. ඇත්තටම මට හරිම පුදුමයි. ගලෙක්ගේ බර්ත්ඩේ එකට.